ඔයාලා හැමෝටම ආයිබෝන්. අපි අද කතා කරන්න යන්නේ host ගේ permission නැතුව Zoom meeting එකක් record කරන විදිය. ඔයාලට ඒකට එක app එකක් download කරගන්න ඕන OBS Studio කියන එක. මම කලිනුත් මේක ගැන වීඩියෝ එකක් කරා. ඔයාලට ඒක download කරගන්න පුළුවන් මෙතනින් card එකක් ගන්නවා නැත්නම් පාලා තියෙන description එකට ගිහිල්ලා ඒකෙත් මම දාලා තියෙනවා OBS download කියලා එකක්. ඒකට ගිහිල්ලා download කරගන්න පුළුවන්. ඔයාලා මේ link එක click කරපුවම මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලා මෙතන click කරන්න ඕන OBS Studio 64 bit free download කියන එක. මම 32 bit එකක් දාන්නම් මෙතනම. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන download කියන බටන් එක click කරලා ඒක download කරගන්න ඕන. මේක KB 2-3ක් වගේ තමයි එන්නේ. ඔයාලා ඒක download කරගත්තට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. RAR file එක. ඊට පස්සේ ඔයාලා මෙතනට ගිහලා new කියන බටන් එක click කරලා right click කරලා folder කියන එක click කරන්න ඕන. ඊට පස්සේ ඔයාලා මෙතන කැමති folder එකකට name එක දෙන්න පුළුවන්. නැත්නම් කමන්නේ. ඊට මෙතන move to new folder කියන එක දීලා මෙතන මේක right click කරලා extract here කියන එක click කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙතන OBS 64 bit කියලා දෙනවා. මේක install කරන්න මොකුත් ඕනේ නැහැ. ඔයාලට ඕන නම් මේක copy කරලා ඔයාලට install කරන්න මොකුත් ඕනේ නැහැ. මේක right click කරලා මෙතන create shortcut කියන එක දීලා මෙතන මෙන්න මේ වගේ desktop එකට දාගන්න පුළුවන්. ඔයාලට මේකේ මෙහෙම permission නැතුව record කරන එකේ තව වැදගත්කම තමයි ඔයාලට එක වෙලාවේ Zoom එකෙන් lesson දෙකක් තියෙනවා කියලා හිතන්නකෝ. එතකොට lesson දෙකක් තියෙනකොට Zoom එකේ ඔයාලට දෙකටම එකපාරේ යන්න බැරි හින්දා එක device එකකින් එක lesson එකකට ගිහිල්ලා මේක ඔයාලට පුළුවන් record වෙන්න දාන්න. මේ OBS Studio කියන එක භාවිතා කරලා record වෙන්න දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පස්සේ වෙලාවක ඒක බලන්නත් පුළුවන්. මම එහෙම record කරපු එකක් පෙන්නන්නම් ඔයාලට. මේ තියෙන්නේ ඒ වගේ මම record කරපු එකක්. ඔයාලට මෙහෙම record කරගන්න පුළුවන්. Zoom එකේ ඒ වගේ record කරා වගේම ඔයාලට මේ විදිහට පේනවා. ඔයාලට මේ විදිහට record කරගන්න පුළුවන්. අපි දැන් බලමු එක කොහොමද record කරගන්නේ කියලා. ඔයාලා ඉස්සෙල්ලාම මෙතන OBS Studio කියන application එක open කරගන්න ඕනේ. ඔයාලා ඊට පස්සේ ඔයාලට record කරන්න ඕනේ meeting එකට යන්න ඕනේ. මම දැන් meeting එකට ගිහින් ඉන්නේ. ඔයාලට පේනවා මම නේ මෙතන host. මෙතන ඔයාලට host කියලා පෙන්නන්නේ නැහැ මගේ account එකේ. එතකොට මට record කරන්න permission නැහැ. ඔයාලට පේනවා මේක record කියන බටන් එක click කරපුවම please ask the host give you permission to record කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන OBS එක open කරගෙන එතන ඔයාලට තියෙනවා plus mark එකක් පේනවා. මේක ඔයාලට පෙන්නන්න. මෙන්න මෙතන. ඔයාලට මෙන්න මෙතන වෙනවා plus mark එකක්. ඔයාලා ඒක click කරන්න ඕන. ඒක click කරාට පස්සේ ඔයාලට මෙතන වෙනවා window capture කියලා තියෙනවා. ඒ window capture කියන එකට යන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙතන name එක දෙන්න පුළුවන්. Zoom කියලා දෙනම ඊටසේ okay කියන එක click කරනවා. ඊට ඔයාලට මේ විදිහට පෙන්නනවා. ඔයාලා මේකට මතක තියාගන්න ඕන Zoom එක open කරගෙන ඉන්න ඕන. Zoom එක open කරගෙන තමයි මේ දේ කරන්න ඕන. Zoom එක open කරගෙන ඉන්න ඕන.
ඔයාලට මේක මේ වැඩේ අර ප්ලස් මාක් එක ක්ලික් කරලා මේ වැඩේ කරන්න ඕනේ එකපාරයි. ඊට පස්සේ ඔයාලට මේකෙ මුකුත් කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ ඔයාලට මෙතන ඔයාලට රෙකෝඩ් කරන්න ඕනේ ඔහොම සිලෙක්ට් කරන්න පුළුවන්. එන්න පුළුවන්. මෙතන zoom meeting කියන එක තමයි ඔයාලට දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයාලට වැටෙනවා ඇති automatic කියලා. ඒක නැතුව මෙතන Windows 10 කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාලට මෙහෙම ගන්නට වෙන්නන්නේ. ඊට ඔයාලට cursor එක capture කරන්න ඕන නම් මේක ටික් එක අයින් කරන්න capture කරන්න ඕනේ නැත්නම් ටික් එක අයින් කරන්න පුළුවන්. ඒක capture කරන්න ඕන නම් ටික් එක දෙන්න පුළුවන්. මම ඒක අයින් කරනවා. දැන් client area එක පෙන්වන්න ඕන නම් මේක ටික් එක දාන්න ටික් එක අයින් කරන්න ඕනේ. මම ඒකත් ටික් එක දාලා දෙනවා client area එක පෙන්වන්න ඕනේ. ඊට පස්සේ මෙතන okay කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේකේ zoom එකට ගියාට පස්සේ මෙම කහ පාට ලයින් එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ ටිකේ සිද්ධ වෙන හැම දෙයක්ම මේකෙන් රෙකෝඩ් වෙනවා. ඊට පස්සේ කරන්න ඕන දේ මම පෙන්නන්නම්. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන host screen share කරලා තියෙනවා. මේ screen share කරලා තියෙන්නේ host. ඊට පස්සේ ඔයාලට මේ OBS එකට ගියපුවාම zoom එකේ host screen එක share කරලා තියෙනවා කියලා පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට ඔයාලගේ sound එක record වෙන්න ඕන නම් මෙන්න මෙතනින් ඔයාලගේ sound එක දාන්න පුළුවන්. නැත්තම් මෙතන ඔයාලට මේ host කියන දේ record වෙන්න ඕන නම් මෙතන ඔයාලා මෙතන මේ දැතිරෝධය වගේ එක ක්ලික් කරලා දැන් properties කියන එකට යන්න ඕන. ඊට පස්සේ properties එකට ගිහලා ඔයාලගේ මෙතන speaker එකෙන් එන ශබ්ද record වෙන්න දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මෙතන start recording කියන එක දාන්න. දැන් start recording කියන එක මම ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා මම මෙතන start recording එක ක්ලික් කරා. ඔයාලට ඊට පස්සේ මෙන්න මෙතන යටින් පේනවා record වෙනවා. දැන් ඔයාලට පේනවා තප්පර 56යි 57යි 58යි එහෙම කියලා පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට මේ recording එක නවත්තන්න ඕන නම් මෙතන stop recording කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ recording එක stop වෙනවා auto. ඊට පස්සේ ඔයාලට මේක තියෙන තැන බලා ගන්න පුළුවන්. මම එකක් පෙන්නන්නම් තියෙනවා. ඊට පස්සේ මේක record වෙලා save වුණ තැන මෙතන බලා ගන්න ඔයාලට settings කියලා තියෙන තැන. ඒකට ඒක ක්ලික් කරා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා output කියලා option එකක් තියෙනවා. ඒකට ගියපුවාම ඔයාලට පේනවා මෙතන recording path කියලා තියෙනවා. එතන ඔයාලට පේනවා local disk C එකේ user එකේ videos කියන එකේ තියෙනවා කියලා. ඒ කියන්නේ ඔයාලට මෙතන Windows Explorer එකට ගියාට පස්සේ මෙන්න එතන videos කියන එක ක්ලික් කරපුවාම තමයි ඒක record වෙන තැන පෙන්වන්නේ. record වෙච්ච එක තියෙන්නේ. ඔයාලට ආපහු මෙතන settings වලට ගිහිල්ලා ඕන්න ඔයාලට මේ output එකට ගිහිල්ලා මෙතන browse කියන එක ක්ලික් කරලා ඒක record වෙන්න ඕන තැන දෙන්න පුළුවන්. මෙතන ඊට පස්සේ ඔයාලට new folder එකක් create කරලා පුළුවන්. zoom records කියලා දීලා මේ ක්ලික් කරලා select folder කියන එක ක්ලික් කරපුවාම ඒකට තමයි ඊට පස්සේ record වෙන්නේ. ඊට ඔයාලා මෙතන මේ කතරේ ක්ලික් කරගමම මේක සේව් කරන්නද කියලා අහනවා. ඊට පස්සේ yes කියන එක දෙන්න ඕනේ. ඒකට රෙකෝඩ් වෙන්න ඕන. ඔයාලා ඩිෆෝල්ට් වෙන්නේ වීඩියෝස් එකට රෙකෝඩ් වෙන්න. මම දැන් පෙන්නන්නම් මම ඒ රෙකෝඩ් කරපු එක. ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නනවා ඒ රෙකෝඩ් කරපු එක. ඔයාලට සාමාන්‍යයෙන්ම zoom එකෙන් රෙකෝඩ් කරා වගේම පෙන්නනවා. මේ ක්‍රමේ වැරදි වැඩවලට භාවිතා කරන්නේ නැතුව ඔයාලට ලෙසන් දෙකක් එක වෙලාවෙ තියෙනවා නම් එකක් රෙකෝඩ් කරගන්න භාවිතා කරනවා නම් තමයි හොඳ.
මං හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලා මේ ක්‍රමෙත් අත්හදා බලන්න. මේ ඔයාලට ගොඩක් පහසුවක් වෙයි. ලෙසන් දෙකක් තියෙන වෙලාවට එක ලෙසන් එකක් රිකෝඩ් කරගන්න. ගොඩක් අය ස්ක්‍රීන් රෙකෝඩින් දාලා තමයි රිකෝඩ් කරන්නේ. ඊට වැඩිය මේ ක්‍රමය ගොඩක් ලේසි. මං හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. www.sarniju.nl Then click Get Started for Education. Now select your subject. Finally select your grade and enjoy watching more videos.